දැන් අපි බලමු Java වල inheritance කියන්නේ මොකක්ද කියලා. මෙතනදි වෙන්නේ මෙතන classes දෙකක් තියෙනවා parent class and child class කියලා. එතකොට මේ parent class එකේ තියෙන public and protected fields and methods child class එකටත් available වෙන එක තමයි inheritance වලදී වෙන්නේ. ඒ කියන්නේ example එකක් විදිහට හිතන්න. දැන් අපේ දැන් කවුරු හරි parent කෙනෙක්ට අයිති දෙයක් තියෙනවා කියලා හිතන්න මොකක් හරි parent කෙනෙක්ට අයිති vehicle එකක් තියෙනවා. එතකොට ඒක ඒ parent ගේ child එකත් available නැහැ. කියන්නේ එයාට ඒක use කරන්න පුළුවන් ඕන වෙලාවක. ඒක තමයි inheritance වලදී වෙන්නේ. parent class එකේ තියෙන public and protected method child class එකකට available වෙනවා. එතකොට inheritance වලදී අපි මේ use කරන keyword එක තමයි extends කියන්නේ. අපි ඒක class එකේ නමට කලින් ලියන්න ඕන. දැන් මේ දීලා තියෙන example එක බලන්න. මෙතනදී animal කියන්නේ parent class එක. parent class එකට අපි ආයි කියනවා super class, base class ඒවා. ඒ child class එකට කියනවා sub class, derived class ඒවා. එතකොට මෙතන මේ dog කියන්නේ child class එක. ඒතර අපි මේ keyword එක use කරන්නේ මෙන්න මේ විදිහට. child class එකට පස්සේ extends ඊට පස්සේ parent class එකේ නම ලියනවා. ඒ විදිහ තමයි ඒක ලියන්නේ. එතකොට ඊළඟට තව එකක් තියෙනවා is කියලා keyword එකක්. අපි ඒකෙන් තමයි දැනගන්නේ identify කරන්න මෙතන use කරලා තියෙන inheritance කියන එක. example එකක් බලන්න. orange is a fruit. ඒ කියන්නේ orange කියන්නේ child class එක, fruit කියන්නේ parent class එක. දැන් මෙතන දීලා තියෙන example එක අපි බලමු. මෙතනදි කියනවා classes දෙකක් හදන්න animal and cat කියලා. cat කියන්නේ derived class එක, animal කියන්නේ base class එක. animal කියන class එකේ method එකක් හදලා ඒක print කරන්න කියනවා I am an animal කියලා. cat කියන class එකේ method එකක් create කරලා ඒක display කරන්න කියනවා I have 4 legs කියලා. මෙන්න මේක display කරන්න කියලා තමයි කියන්නේ classes එකේ. අපි ඊළඟට බලමු. දැන් මම එතන class දෙකක් හදාගන්න යන්නේ. class animal ඊළඟට තව class එකක්. දැන් මෙතන animal කියන class එකේ කියනවා method එකක් හදලා animal method එක print කරගන්න කියනවා I am an animal කියලා. හරි. ඊළඟට cat කියන class එක. දැන් මෙතනදී අපි දන්නවා cat කියන්නේ derived class එක එහෙනම් මම මෙතන use කරනවා keyword එක extends parent class එකේ නම animal. මේ විදිහට තමයි අපි inheritance use කරන්නේ. ඒකෙදි method එකක් හදා ගන්නවා මම public void cat method. ඒකේ මම print කරගන්නවා sorry I have 4 legs. හරි. දැන් අපි methods එකම ලියාගත්තා. දැන් මෙතන අපි object එකක් හදමු. object එක මම මෙතනදී හදන්නේ cat කියන class එකට. හරි. දැන් අපි බලමු මේ object එකෙන් ඒකට available වෙන classes මොනවද කියලා. දැන් මෙතන පෙන්නන්නේ මේ බලන්න මෙතන animal method කියන class එක පෙන්නනවා. ඒ කියන්නේ ඒක දැන් අපි object එක හැදුවේ cat කියන class එකට උනාට animal method. ඒ කියන්නේ animal class එකේ තියෙන මේ method එකත් මෙතනදී available වෙනවා. ඊළඟට මම මෙතනදී ගන්නවා cat method කියන එක. රන් කරාම අර කියපු I am an animal I have 4 legs කියන දෙකම display කරනවා. අපි මෙතන හදාගත්ත cat කියන මේ
මොකක්ද ක්ලාස් එකට විතරයි ඔබ්ජෙක්ට් එක. හැබැයි අපිට මේ මෙතඩ්ස් එකම ඇක්සස් කරන්න පුළුවන් වුණා. ඒක තමයි ඉන්හෙරිටන්ස් වලින් එන්නේ. ඒ කියන්නේ parent class එකේ තියෙන මේ මෙතඩ් එකත් child class එකට available වෙනවා. ඒ විදිහට තමයි අපි ඉන්හෙරිටන්ස් යූස් කරන්නේ. ඊළඟට මෙතන කියනවා ඒ question එක modify කරන්න කියලා මේ අර for කියන එක වෙනුවට variable එකක් integer variable එකක් අරගෙන මේක display කරන්න. ඒකෙදි ලොකු වෙනසක් වෙන්නේ නැහැ. වෙනස වෙන්නේ කියන්නේ අපි මෙතන animal class එකේ මේ method එකට කලින් අපි හදා ගන්නවා legs කියලා variable එකක් හදනවා. මම මේක assign කරනවා 4ට. හරි. ඊට පස්සේ cat කියන එකේදී මම display කරන්නේ I have මෙතනදී මම concatenation use කරනවා. I have plus legs plus. මේක ආරම්භ කරලා බලමු. අර විදිහටම ඒක display වෙනවා. මෙතනදී මම කරේ variable එකක් හදාගත්ත legs කියලා ඒක 4ට assign කරා. cats කියන මේ cat කියන class එකේ concatenation use කරලා ඒ variable එක මැදින් print කරගත්තා. ඊට පස්සේ legs I have 4 legs. මෙතනදි තුනේ දැන් animal class එකේ තියෙනවා මේ variable එකක්. ඒක available වුණා child class එකට. මෙතන දැන් legs කියලා මේ variable එකක් නැහැනේ. ඒක තියෙන animal class එකේ. හැබැයි ඒක access කරන්න පුළුවන් cat කියන class එකට. ඒ කියන්නේ parent class එකේ තියෙන variable එකක් child class එකට access කරන්න පුළුවන්. ඒක තමයි inheritance වලදී අපිට දැනගන්න තියෙන්නේ.